Windows 11 install කරාට පස්සේ device manager open කරලා බලන්න driver ඔක්කොම install වෙලාද කියලා. device manager මේ විදිහට දිස්සුනොත් Windows update කරාට මේ driver update වෙන්නේ නැහැ. මම එක බැලුවා. ඉතින් ඒකට විසඳුමක් වශයෙන් මම පොඩි app එකක් හොයාගත්තා. අපි බලමු ඒක කොහොමද කරන්න කියලා. ඔබ පාවිච්චි කරන internet browser එක open කරලා search bar එකේ type කරන්න IO beat driver booster කියලා. ඊට පස්සේ enter click කරගන්න. enter click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. පළවෙනි link එක driver booster 9 free කියලා. අන්න ඒක උඩ click කරගන්න. ඊට පස්සේ ඔයාලට පිටුව open වෙනවා බලා ගන්න පුළුවන්. මේ පිටුවේදී මේ free download කියන එක උඩ ඔයා click කරගන්න. free download click කරාට පස්සේ මෙන්න මේ වගේ පිටුවකට තමයි ඔයා කරගෙන යන්නේ. download now කියන බටන් එක උඩ click කරගන්න. ඊට පස්සේ මේ driver booster app එක download වෙනවා. එක install කරන්න කලින් device manager open කරාට පස්සේ මගේ device manager වල වාට බලා ගන්න driver ගොඩක් තියෙනවා update වෙච්ච නැති. මෙන්න මේ විදිහට තමයි දිස්සන්නේ. අපි බලමු driver booster app එක install කරලා ඊට පස්සේ මොකද වෙන්නේ කියලා. download කරගත්ත driver booster app එක double click කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි දිස් වෙන්නේ. මෙතනදී මේ IOB recommendation යටතේ ටික් එක වැටලා තියෙනවා install itop VPN. ඔයා කැමති නම් VPN එක install කරන්න පුළුවන්. මම අකමැති නිසා ටික් එක අයින් කරනවා. ඊට පස්සේ දෙවෙනි එක install itop screen recorder එකත් මම ඉවත් කරගන්නවා. ඊට පස්සේ මෙතන මේ custom install click කරලා බලනවා එතන මොනවද වෙනස් කරන්න පුළුවන් කියලා. මේ මොකොත් වෙනස් කරන්න නැතුව install button එක click කරගන්න. මෙතනදී skip this කියන එක උඩ click කරගන්න. මෙතනදී no thanks කියන එක උඩ click කරගන්න. මෙතනදී learn more online ටික් එක අයින් කරලා scan now click කරගන්න. මෙතනදී ඔබ මොකුත් ක්ලික් කරන්න යන්න එපා. මේ උඩ තියෙන update now කියන එක උඩ ක්ලික් කරගන්න. මෙතනදී පහළ කොටුවට ටික් එක දාලා okay ක්ලික් කරගන්න. මෙතනදී okay ක්ලික් කරගන්න. දැන් 100% driver update වෙලා ඉවරයි. ඊට පස්සේ මේ අරණු window එක මෙතනින් close කරලා මේ window එකත් close කරලා ඔයා computer එක restart කරන්න. මේ computer එක restart කරාට පස්සේ ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් device manager driver ඔක්කොම update වෙලා device manager clear වෙලා තියෙනවා. ඉතින් දැන් driver වල කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ලේසියෙන්ම Windows 11 driver update කරගන්නේ. වීඩියෝ හොඳයි කියලා හිතනවා like කරන්න share කරන්න subscribe කරන්න. මේ වගේ තවත් වීඩියෝ කරන නැවත හමුනතුරු ගිහිල්ලා එන්න.